මම මේ පරිසරය. මට නම් සිහි වෙන්නේ නිතරම ජන කවිය. මංගල සභාවත් දැන් හරි කලබලය. දැන් මට අරඹන්න වේලාවත් හරිය. ඇහැටු වැවට නෑකම් ඇති මනාලිය. සුන්දර දැතව පෙදෙසේ මනමාලයාය. දෙපසේ හැම දෙනාගෙන් මට අවසරය. සාදර සිතින් අරඹමු මංගල සභය. ගෞරවනීය හැම දෙනාගෙන්ම අවසරයි. අද දවසේ සුන්දර මනාලියක්, සුන්දර මනාලයක් අතිනතගත්ත සොඳුරු නිමේෂයක අවසන් කාල හෝරාව තමයි මේ එළඹිලා තිබෙන්නේ. චාරිත්‍රානුකූලව මංගල සභාව පවත්වා මේ ගෑන්පතීන් දෙදෙනා මංගල ගමන සඳහා පිටත් කිරීමට සූදානම් වන මොහොත. ඉතින් මේ සඳහා හැම දෙනාටම ගෞරවණීයව මතක් කරනවා මේ මංගල සභාවට ඇහුම්කන් දෙන්න කියලා. ඉතින් අද දවසේ පුරා හෝරා කිහිපයක් මේ ස්ථානයේ උදෑසන චාරිත්‍රානුකූල කටයුතු සුබ හෝරාවලින් ආරම්භ කරලා මේ නව යුවතිපතීන් දෙදෙනා පෝරු මස්තකාරූಢ කරලා ඒ චාරිත්‍රානුකූල විවාහය පෝරුවක් මත ඉඳලා දෙපස හතර වරිගයක් ඥාතීන් පිරිවරාගෙන සුන්දරව පරිසරයක්, සුන්දර පරිසරයක් තුල ඒ චාරිත්‍රානුකූල කටයුතු සිදු කරලා දහවල් භෝජන සංග්‍රහයක් අනුභව කරලා හැම දෙනාම හැකි ආකාරයෙන් සතුටු සාමිකයේ යෙදිලා මේ අවසන් විනාඩි කිහිපය තමයි යෙදිලා තිබෙන්නේ. අපි සැලසුම් කරපු ලොකු දෙයක් කියන්න මට නෑ. රසික කියන්නේ මගේ හදවතක්. අපි හැමෝම ලොකු දෙයක් නෑ. හරි, ලොකු කියන්න ලොකු දෙයක් නෑ රසික.